අපි පුතේ මේ කතා කරගෙන එන්නේ මූලික සටහන් පොත්. එතකොට මේ මූලික සටහන් පොත් කියන මාතෘකාව කතා කරලා මේ මූලික සටහන් පොත් වර්ග ගැන කතා කරද්දී අපිට මුලින්ම අහුනේ මුදල් පොත. මුදල් පොත ගණන් ටික හදලා ඒක කතා කරලා ඉවර කරලා අපි දැන් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා සුළු මුදල් පොත දක්වා. එතකොට මේ සුළු මුදල් පොත කියලා කියන්නේ අපි මෙහෙම පොඩි පැහැදිලි කිරීමක් කරගමු. දැන් හිතන්න මේ තියෙන්නේ ඔයාගේ මුදල් පොත. අපි හිතමු මේ තියෙන ව්‍යාපාරයේ මුදල් පොත. අපි දන්නවා ව්‍යාපාරයට සල්ලි එනකොට මුදල් පොත හර කරනවා, ව්‍යාපාරයෙන් සල්ලි යනකොට මුදල් පොත බැර කරනවා. එතකොට අපි හිතමු ව්‍යාපාරය භාණ්ඩ මිලදී ගන්නවා රුපියල් 50000ක. එතකොට සල්ලි යනවා. ඔන්න මුදල් පොත බැර වුණා. ඊට පස්සේ ව්‍යාපාරය ලී බඩු මිලදී ගන්නවා රුපියල් ලක්ෂයක. ඔන්න සල්ලි යනවා. මුදල් පොත බැර වුණා. ඊට පස්සේ අපි හිතමු ව්‍යාපාරයේ අලුත් වැඩියා කටයුතු වලට තව රුපියල් 25000ක් විතර යනවා. සල්ලි යනවා. ඔන්න මුදල් පොත බැර වෙනවා. ඔය විදියට වියදම් කරද්දි සල්ලි යනවා. ඒ අතරේ ව්‍යාපාරය පෑනක් ගන්නවා රුපියල් 10ක් දීලා. ඔන්න සල්ලි යනවා. මුදල් පොත බැර වෙනවා. පුතේ දැන් මේ ගනුදෙනු අතරේ ඔයාට මෙතන යම්කිසි නොගැලපීමක් පේනවා. මොකක් හරි ගැලපෙන්නේ නැති දෙයක් පේනවා. මෙතන මොකද්ද මේ තියෙන නොගැලපීම? පුතේ අපිට මෙතන පේනවා දැන් මේ බලන්න රුපියල් 50000 රුපියල් ලක්ෂය රුපියල් 25000 ඒ වගේ ලොකු අගයන් එක්ක මෙතන මේ රුපියල් 10ක් තියෙනවා. මේ රුපියල් 10 කියන එක මෙතනට නිකන් මේවත් එක බැලුවහම මේක නිකන් ගැලපෙන්නේ නැහැ. දැන් ඒ නිසා ව්‍යාපාර කරන දෙයක් තමයි ප්‍රධාන මුදල් පොත කොහොමත් තියෙනවනේ. ප්‍රධාන මුදල් පොතට අමතරව සුළු මුදල් පොතක් පවත්වාගෙන යනවා. ඒ කියන්නේ මෙන්න මේ චූටි මුදල් ගනුදෙනු සටහන් කරන්න චූටි මුදල් පොතක් තියාගෙන යනවා. ඒක තමයි අපිට සුළු මුදල් පොත කියලා කියන්නේ. මොකද මේ ලොකු ගනුදෙනු ASCII මේ පොඩි අගයන් දාන්න ගියාම අපිට හරි කරදරයි ඒක. වරදින්න පුළුවන්, පැටලෙන්න පුළුවන්, මේ මුදල් පොත අනවශ්‍ය විදිහට විශාල වෙනවා. ඔය වගේ හේතු කාරණා නිසා හැම ව්‍යාපාරයක්ම නෙමෙයි සමහර ව්‍යාපාර මේ ප්‍රධාන මුදල් පොතට අමතරව තවත් මුදල් පොතක් පවත්වාගෙන යන එක තමයි සුළු මුදල් පොත. ඉතින් සුළු මුදල් පොත පවත්වාගෙන යන්නේ සුළු මුදල් ගනුදෙනු කරගෙන යන්න. මෙතන සුළු මුදල් පොතේ නෝට් එක දීලා තියෙනවා. ව්‍යාපාරයක මුදලින් කරනු ලබන ගෙවීම් වලට අදාළ ගනුදෙනු වල වටිනාකම් සුළු අගයන්ගේ සිට විශාල අගයන් දක්වා විහිදේ. මෙහිදී ව්‍යාපාරයේ සුළු වටිනාකම් සහිත ගනුදෙනු නිතර සිදුවේ නම් එය ප්‍රධාන මුදල් පොතේ සටහන් කරමින් පවත්වාගෙන යාම ප්‍රායෝගිකව අපහසු වේ. එසේම අනවශ්‍ය ලෙස මුදල් පොත විසංකීර්ණ වීමටද ඒ හේතුවක් වේ. එබැවින් ව්‍යාපාරයේ අවශ්‍යතාවය මත සුළු මුදල් පොතක් ආරම්භ කොට පවත්වාගෙන යා හැකිය. මෙයද මූලික සටහන් පොතකි. ඔන්න සුළු මුදල් පොත කියන්නේ මොකක්ද කියන එක මේ පළවෙනි ඡේදයෙන් අපි විස්තර කරලා දෙනවා. right. දැන් එතකොට මම කිව්වා දැන් සමහර වෙලාවට ව්‍යාපාරයක මුදල් පොත් දෙකක් තියෙනවා. එකක් ප්‍රධාන මුදල් පොත, අනිත් එක සුළු මුදල් පොත. මුදල් පොත් දෙකක් තියෙන්න පුළුවන්. පුතේ මේ ප්‍රධාන මුදල් පොත බාර දෙනවා එක පුද්ගලයෙකුට. අපි එයාට කියන නම තමයි ප්‍රධාන මුදල් බාරකරු. ප්‍රධාන මුදල් පොත එක පුද්ගලයෙකුට බාර දෙනවා. අපි එයාට කියන්නේ ප්‍රධාන මුදල් බාරකරු කියලා. ඒ වගේම තමයි සුළු මුදල් පොතත් තවත් පුද්ගලයෙකුට බාර දෙනවා. අපි එයාට කියන්නේ සුළු මුදල් බාරකරු.
ප්‍රධාන මුදල් පොත එක කෙනෙකුට බාර දෙනවා. එයා තමයි ප්‍රධාන මුදල් බාරකරු. සුළු මුදල් පොත තවත් කෙනෙකුට බාර දෙනවා. එයා තමයි සුළු මුදල් බාරකරු. එතකොට අපි මේ කතා කරන්නේ සුළු මුදල් පැත්තනේ. පුතේ මේ සුළු මුදල් බාරකරු කියන කෙනා එයා හරියට ඔයා වගේ. මම ඇයි එහෙම කියන්නේ? මේ සුළු මුදල් බාරකරු කියන කෙනා ආදායමක් ලබන්නේ නැහැ. කිසිම ආදායමක් නැහැ එයාට. එයා කරන්නේ වියදම් කරන එක විතරයි. ඒකයි මම කිව්වේ සුළු මුදල් බාරකාරයා හරියට ඔයා වගේ කියලා. සුළු මුදල් බාරකාරයා කිසිම ආදායමක් ලබන්නේ නැහැ. එයා කරන්නේ වියදම් කරන එක විතරයි. එතකොට ඔයාලට ප්‍රශ්නයක් එනවා එහෙනම් දැන් මෙයාට වියදම් කරන්න සල්ලි කොහෙන්ද කියලා. සුළු මුදල් බාරකාරයාට වියදම් කරන්න සල්ලි කොහෙන්ද? ඒ ප්‍රශ්නේ මම ඔයාගෙන් අහනවා. පුතේ ඔයාට වියදම් කරන්න සල්ලි කොහෙන්ද? ඕගොල්ලොන්ට වියදමට සල්ලි දෙන්නේ ඔයාලගේ ගෙදරින්. අම්මා තාත්තා. ඒ කියන්නේ දැන් මං කියන්නේ වියදමට කියලා කියන අනවශ්‍ය වියදම් වලට නෙමෙයි. ඔය ඉස්කෝලේ යනකොට ඊට පස්සේ ක්ලාස් ෆීස් පොත්පත් ගන්න ඒවා ඔක්කොමටම වියදම් කරන්නේ අම්මයි තාත්තා. දැන් ඒ වගේ තමයි දැන් සුළු මුදල් බාරකාරයා. සුළු මුදල් බාරකාරයාට ආදායමක් ලැබෙන්නේ නැහැ. එයා කරන්නේ වියදම් කරන එක. එයා වියදම් කරනවා. ඕගොල්ලෝ වගේ තමයි. එතකොට එයාට වියදම් කරන්න සල්ලි කොහෙන්ද? මේ සුළු මුදල් බාරකාරයාට වියදම් කරන්න සල්ලි කොහෙන්ද? සුළු මුදල් බාරකාරයාට වියදම් කරන්න සල්ලි ප්‍රධාන මුදල් පොතෙන් ලැබෙනවා. සුළු මුදල් බාරකාරයාට වියදම් කරන්න සල්ලි ලැබෙන්නේ ප්‍රධාන මුදල් පොතේ. මේ ලැබෙන මුදලට අපි කියනවා අග්‍රිම මුදල කියලා. සුළු මුදල් බාරකාරයාට ප්‍රධාන මුදල් පොතෙන් වියදමට සල්ලි ලැබෙනවා. ඒ ලැබෙන මුදලට කියනවා අග්‍රිම මුදල කියලා. ඒ ලැබෙන සල්ලි මෙන්න මේ සුළු මුදල් බාරකාරයා විසින් වියදම් කරනවා. එක එක මාර්ගවලට මෙයා මේවා වියදම් කරනවා. පුතේ අපි හිතමු ප්‍රධාන මුදල් පොතෙන් සුළු මුදල් බාරකාරයාට සුළු මුදල් පොතට රුපියල් 5000ක් ලැබුණා කියලා. ඒක තමයි අග්‍රිම මුදල. ඒ 5000න් අපි හිතමු මෙයා රුපියල් 4000ක් වියදම් කරා කියලා. ප්‍රධාන මුදල් පොතෙන් සුළු මුදල් පොතට රුපියල් 5000ක් ලැබෙනවා. ඒක තමයි අග්‍රිම මුදල. ඒ ලැබිච්ච 5000 දැන් මෙයා වියදම් කරනවා. අපි හිතමු ජනවාරි මාසේ කියලා. මෙයා ජනවාරි මාසේ රුපියල් 4000ක් වියදම් කළා. දැන් මට කියන්න ජනවාරි මාසේ මෙයා 4000ක් වියදම් කළා නම් 1/1 කියන දිනට 1/1 මෙයාගේ අතේ කීයක් ඉතුරුයිද? 1/1 කියන දිනට මෙයාගේ අතේ තව කීයක් තියෙනවද? ඔව්. රුපියල් 1000ක් ඉතුරුයි. මොකද මෙයාට ජනවාරි මාසේ මේ රුපියල් ලක්ෂ 5ක් දුන්නා. මේ රුපියල් 5000ක් දුන්නා. ඒ 5000න් මෙයා ජනවාරි මාසේ වියදම් කරනවා. වියදම් කළාට පස්සේ පුතේ මට දිනය පොඩ්ඩක් වැරදුනා 1/31 දිනට. අපි මෙයාගේ අතේ කීයක් තියෙනවද කියලා බැලුවොත් ඉතුරු වෙලා 1/31 දිනට මෙයාගේ අතේ තියෙනවා රුපියල් 1000. මං හිතනවා වැඩේ පැහැදිලි ඇති කියලා. ව්‍යාපාරයේ මුදල් පොත දෙකක් තියෙන්න පුළුවන්. එකක් තමයි ප්‍රධාන මුදල් පොත, අනිත් එක තමයි සුළු මුදල් පොත. ප්‍රධාන මුදල් පොතේ ප්‍රධාන මුදල් ගනුදෙනු සිද්ධ වෙන අතරේ සුළු මුදල් පොතේ චූටි චූටි මුදල් ගනුදෙනු සිද්ධ වෙනවා. ප්‍රධාන මුදල් පොත අපි එක්කෙනෙකුට බාර දෙනවා. ඒ බාර දෙන කෙනාට අපි කියන්නේ ප්‍රධාන මුදල් බාරකාරයා කියලා. ඒ වගේම තමයි සුළු මුදල් පොත තවත් කෙනෙකුට බාර දෙනවා. ඒ බාර දෙන කෙනාට අපි කියන්නේ සුළු මුදල් බාරකාරයා කියලා. මං සුළු මුදල් බාරකාරයා හරියට ඔයාට සමාන කළා. මොකද හේතුව ඔයා ආදායම් ලබන්නේ නැහැ. ඔයා කරන්නේ වියදම් කරන එක විතරයි. සුළු මුදල් බාරකාරයාත් එහෙමයි. සුළු මුදල් බාරකාරයා ආදායම් ලබන්නේ නැහැ. එයා කරන්නේ වියදම් කරන එක විතරයි.
පුතේ යාට වියදම් කරන්න සල්ලි ප්‍රධාන මුදල් පොතෙන් ලැබෙනවා. අන්නේ ලැබෙන මුදලට කියනවා අග්‍රිම මුදල කියලා. මේ අග්‍රිම මුදල මේ සුළු මුදල් භාරකාරය වියදම් කරනවා. එතකොට අපි උදාහරණයකට ගත්ත ප්‍රධාන මුදල් පොතෙන් සුළු මුදල් පොතට ජනවාරි මාසයේ මුල 1.1 රුපියල් ලක්ෂ 5ක් ලැබුණා. මේ සෝරි රුපියල් 5000ක් ලැබෙනවා 1.1. මෙයා මේක වියදම් කළා රුපියල් 4000ක් වියදම් වෙනවා. එතකොට 1.31 වෙනිදා වෙද්දී මෙයාගේ අතේ රුපියල් 1000ක් තියෙනවා. එහෙම නැත්තම් මං දිනය කිව්වොත් 2.1. 1.31 එහෙම නැත්තම් 2.1 වෙද්දී මෙයාගේ අතේ රුපියල් 1000ක් තියෙනවා. දැන් පුතේ මේ පෙබරවාරි මාසෙදී ගනුදෙනු කරගෙන යන්න මෙයාට මේ 1000 ඇතිද? පෙබරවාරි මාසේ ගනුදෙනු කරගෙන යන්න මෙයාට මේ 1000 ඇතිද? ප්‍රශ්නයක් අහලා තියෙනවා මේ මොනවටද මේ සල්ලි වියදම් කරන්න කියලා පොඩි පොඩි මුදල් ගනුදෙනු. ඒ කියන්නේ ඔය ලිපි ද්‍රව්‍ය මිලදී ගැනීම ඊට පස්සේ අපි ගත්තොත් සංග්‍රහ වියදම් පිරිසිදු කිරීම අර ඒ වගේ චූටි වියදම් දරන්න තමයි මේ මුදල් ප්‍රමාණය දෙන්නේ. ඒතර මම වාගෙන් අහන ප්‍රශ්නය තමයි මේ දැන් පෙබරවාරි මාසයේ වෙද්දි මේ රුපියල් 1000 ඇතිද මේක වියදම් කරන්න. පෙබරවාරි මාසේ මේ සුළු මුදල් වියදම් ටික පවත්වාගෙන යන්න. ඔව්. උත්තරේ දීලා තියෙනවා මදි වෙයි කියලා. මදි. ඔව් පුතේ මේ 1000 මදි ඇත්තරම. එහෙනම් මේ 1000 මට කියන්න කීයක් බවට පත් වෙන්න ඕනේද? මේ 1000 කීයක් බවට පත් වෙන්න ඕනේද? පෙබරවාරි මාසේ ගනුදෙනු ටික කරගෙන යන්න. ඔව් නියමයි. මට උත්තරේ ඉවලා තියෙනවා මේක රුපියල් 5000ක් බවට පත් වෙන්න ඕනේ. මොකද ජනවාරි මාසේ දුන්න 5000ක් ගනුදෙනු කරන්න කියලා. ඒ දුන්න ගානට අපි කිව්වා අග්‍රිම මුදල කියලා. අග්‍රිම මුදල කියලා කියන්නේ අග්‍රිමය කියලා කියන්නේ වියදම් කරන්න කියලා ප්‍රධාන මුදල් භාරකාර සුළු මුදල් භාරකාරට දෙන මුදල. ඒකෙන් තමයි වියදම් කරන්නේ. ඒතර හැම මාසයක් මුලම ඒ මුදල සෙට් වෙන්න ඕනේ. දැන් පෙබරවාරි මාසේ අපි මුලට ගිහිලා තියෙනවා පෙබරවාරි මාසේ පළවෙනිද වෙනකොට මෙයාගේ ළඟ තියෙන්නේ පුතේ රුපියල් 1000යි. 5000 වෙන්න තව මෙයාට රුපියල් 4000ක් මදි. ඒ 4000 මෙයාට මෙතනදී ලැබුණා නම් මේ 5000 සෙට් වෙනවා. පෙබරවාරි මාසෙටත් එතකොට මේ 5000 මෙයාට සෙට් වෙනවා. එතකොට අර අග්‍රිම මුදල සම්පූර්ණ වෙන්න මදි ගාන ප්‍රධාන මුදල් පොතෙන් සුළු මුදල් පොතට නැවත වතාවක් ලැබෙනවා. අපි ඒකට කියනවා අග්‍රිමය ප්‍රතිපූර්ණය කිරීම කියලා. මදිගාන නැවත ලබා දෙනවා. අග්‍රිමය සම්පූර්ණ කරන්න මදිගාන නැවත දෙන එකට කියන අග්‍රිමය ප්‍රතිපූර්ණය කිරීම කියලා. ඔයා හැම වෙලේම මතක තියාගන්න මේ අග්‍රිමය ප්‍රතිපූර්ණය කිරීම කියලා අපි කරන්නේ ඇත්තටම ගිය මාසේ වියදම් වෙච්ච මුදල මේ මාසේ ලබා දෙන එක. ගිය මාසේ වියදම් වෙච්ච මුදල මේ මාසේ ලබා දෙනවා. එතකොට අර අග්‍රිම මුදලට ගානට සෙට් වෙනවා. ඒක තමයි අපි ඇත්තටම මේ අග්‍රිමය ප්‍රතිපූර්ණය කිරීම කියලා කරන්නේ. ඉතින් ඕක තමයි මේ සුළු මුදල් පොතේ කතන්දරේ. ඒක මම නෝට් එකේ සම්පූර්ණයෙන්ම දීලා තියෙනවා. දැන් මේ සුළු මුදල් ගෙවනකොට මේ සුළු මුදල් භාරකාරයනේ සුළු මුදල් ගෙවන්නේ. එයා පුතේ හැම සුළු මුදල් ගෙවීමකටම වවුචරයක් හදන්න ඕන. චිට් එකක්. එතකොට ඒකට කියනවා සුළු මුදල් ගෙවීම වවුචරය කියලා. ඒ සුළු මුදල් ගෙවීම වවුචරය තමයි සුළු මුදල් පොතට අදාළ මූලාශ්‍ර ලේඛනය වෙන්නේ. එතකොට ප්‍රධාන පොත සුළු මුදල් පොත. ඒ කියන්නේ මූලික පොත සුළු මුදල් පොත. ඒකට අදාළ මූලාශ්‍ර ලේඛනය සුළු මුදල් ගෙවීම වවුචරය. හැම සුළු මුදල් ගෙවීමකටම සුළු මුදල් භාරකාරයා මෙන්න මේ සුළු මුදල් ගෙවීම වවුචරයක් හදන්න ඕනේ. මේ සුළු මුදල් අග්‍රිමය හා අග්‍රිමය ප්‍රතිපූර්ණය කිරීම කියලා කියන අපි දැන් කතා කරපු එක
ප්‍රධාන මුදල් පොතෙන් සුළු මුදල් පොතට ලැබෙන මුදල තමයි අග්‍රිම මුදල. ඊට පස්සේ ඒක පාවිච්චි කරාට පස්සේ ඊළඟ මාසෙදී පාවිච්චි කරපු මුදල නැවත වතාවක් දෙන එක තමයි අග්‍රිමය ප්‍රතිපූර්ණ කිරීම කියලා කියන්නේ. උදාහරණයක් විදිහට අපි කලින් ගත්ත උදාහරණේ මුලින්ම 5000ක් දුන්න ඒක තමයි අග්‍රිම මුදල. ඒ 5000න් 4000ක් වියදම් වුණා. තව 1000ක් අතේ ඉතුරු වුණා. ඒතර ඊළඟ මාසේ වෙනකොට ප්‍රධාන මුදල් පොතෙන් 5000ම ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ 4000යි. ඒ කියන්නේ ගිය මාසේ වියදම් කරපු මුදල මේ මාසේ ලැබෙනවා. ඒක තමයි අග්‍රිමය ප්‍රතිපූර්ණය කිරීම කියලා කියන්නේ. නිදසුනක් දීලා තියෙනවා මේක අර අපි කලින් පැහැදිලි කළා වගේ එකක් අර මං රුපියල් 5000යි 4000යි අරගෙන පැහැදිලි කළේ ඒ වගේ එකක් තමයි මෙතන තියෙන එක ටියුට් එකේ තියෙනවා. පල්ලෙහා දීලා තියෙනවා අනිවාර්යයෙන්ම මේ අග්‍රමීය ප්‍රතිපූර්ණය කරන්නේ අපි දෙන වවුචර් වලට. සුළු මුදල් භාරකාරයා අනිවාර්යයෙන්ම වවුචරයක් හදන්න ඕනේ කියලා කිව්වා සුළු මුදල් ගනුදෙනු වලට. ඒ වවුචර් සෙට් එක දුන්නාට පස්සේ ඒකට සමාන මුදලක් තමයි ප්‍රධාන මුදල් පොතෙන් ලැබෙන්නේ. ඒතර අපි ළඟ සුළු මුදල් වවුචරයක් නැති වුණොත් එහෙම රුපියල් 100ක 200ක හරි ඒ මුදල අපිට ලැබෙන්නේ නැහැ. ඒ නිසා සෑම සුළු වියදමක් සඳහාම සුළු මුදල් භාරකාරයා අනිවාර්යයෙන්ම වවුචරයක් හදලා ඒකෙන් දැන් ඔරිජිනල් එකයි කොපි එකයි දෙකක් තියෙනවානේ. ඒක ළඟ තියාගන්න ඕනේ. ඔරිජිනල් එක හෝ කොපි එක ළඟ තියාගන්න ඕනේ. right. අභ්‍යාසාංක 7 මේ ගාන හෝම්වර්ක් පොඩි ගානක් තියෙන්නේ මාර්තු 31 සුළු මුදල් භාරකාරයාගේ අතේ තිබ්බලු 420ක්. මාර්තු මාසයේ වියදම් වෙච්ච මුදල 2580යි. අපෙන් අහනවා අග්‍රිමය වටිනාකම කීයද ප්‍රතිපූර්ණය කරන්න ඕන ගාන කීයද? ඔහොම ප්‍රශ්න ටිකක් අහන්නේ. මේක හෝම්වර්ක් අභ්‍යාසාංක 7 හෝම්වර්ක් ටියුට් එකේම කළත් කමක් නැහැ. අපි එතනින් යනවා අපේ වැදගත්ම කොටස සුළු මුදල් පොත පිළියෙල කිරීම. එතකොට මේ සුළු මුදල් පොත කියන එක පොඩක් ෆෝමැට් එක ටිකක් වෙනස් අර ප්‍රධාන මුදල් පොතට වඩා අපි වෙන වෙනම පුතේ විශ්ලේෂණ තීරු කියලා හඳුනගෙන ඒ එක එක වර්ගයේ වියදම් එකම වර්ගයේ වියදම් එක තැනකට එන විදිහට විශ්ලේෂණ තීරු හදනවා. උදාහරණයක් විදිහට අපි හිතනු සුළු වියදම් තියෙනවා බස් එකේ ගියා ට්‍රීවිල් එකේ ගියා ඔහොම කීකිය තියෙනවා. එතකොට අපි ඔක්කොම අරගෙන ගමන් වියදම් කියලා එක තීරුවක් හදනවා. ඊට පස්සේ බීම් බෝතලයක් ගෙනාවා බිස්කට් පැකට් එකක් ගෙනාවා ඒ වගේ වියදම් අපි ඔක්කොම එකකට අරගෙන සංග්‍රහ වියදම් කියලා හදනවා. පෑනක් ගත්තා පැන්සලක් ගත්තා හාෆ් ෂීට් ගත්තා අර ඒ වගේ වියදම් ඔක්කොම එකට අරගෙන ලිපි ද්‍රව්‍ය කියලා තීරුවක් හදනවා. අර ඒ වගේ මේ සුළු මුදල් ගෙවීම් වලට අදාළව එක එක වර්ගයේ ගෙවීම් වලට වෙන වෙනම තීරු සුළු මුදල් පොත ඇසුරෙන් අපි පිළියෙල කරගන්නවා. සුළු මුදල් පොතේ ආකෘතිය මම පෙන්වුවාට පස්සේ ඒක ඔයාලට වඩා පැහැදිලි වෙයි. මෙතන අපි මේ තීරු වලට කියනවා විශ්ලේෂණ තීරු කියලා. නිදසුනක් විදිහට දීලා තියෙනවා මුද්දර ගාස්තු, ලිපි ලියාපදිංචි කිරීමේ ගාස්තු, ලියුම් කවර මිලදී ගැනීමේ වියදම්. ඒ වගේ සමාන වර්ගයේ වියදම් ටික අරගෙන ඔක්කොම දානවා තැපැල් වියදම් කියලා තීරුවකට. මේ ඔක්කොම තැපැල් වියදම්. පුතේ ඒවා තමයි විශ්ලේෂණ තීරු. ඒතකොට තැපැල් වියදම් තියෙනවා, ගමන් වියදම් තියෙනවා, සංග්‍රහ වියදම් තියෙනවා, ලිපි ද්‍රව්‍ය වියදම් තියෙනවා. ඒ වගේ එක එක තීරු අපි හදනවා. එසේම විශ්ලේෂණ තීරුවකට ඇතුළත් කළ නොහැකි විවිධ වර්ගවල සුළු වටිනාකම් වලින් යුතු ගෙවීම් සටහන් කිරීම සඳහා ඒවා විවිධ නැමැති විශ්ලේෂණ තීරුවකට ඇතුළත් කළ හැකිය. දැන් සංග්‍රහ ගමන් ලිපි ද්‍රව්‍ය ඒ වගේ තියෙන ASCII
ගනුදෙනුවක් දීලා තියෙනවා පිරිසිදු කිරීමේ වියදම් රුපියල් 250යි කියලා. පිරිසිදු කිරීමේ වියදම් කියන එක පුතේ ගමන් වලට දාන්නත් බෑ, සංග්‍රහ වලට දාන්නත් බෑ, ලිපි ද්‍රව්‍යයට දාන්නත් බෑ, මොකකටවත් බෑ. ඒ වගේ ඒවා අපි දානවා විවිධ කියන තීරුවට. එතකොට විශ්ලේෂණ තීරු හදනකොට එක වගේ වියදම් වලට වෙන වෙනම තීරු හැදුවා. බස් එකේ ගියා ට්‍රීවිල් එකේ ගියා වගේ වියදම් ගමන් වලට දැම්මා. හාප් ෂීට් ගත්තා, පැන්සල් මකන ගත්තා වගේ ඒවා ලිපි ද්‍රව්‍යයට දැම්මා. මුද්දර ගත්තා, ලියුම් කවර ගත්තා, ඒවා තැපැල් ගාස්තු වලට දැම්මා. ඒ එකකටවත් දාන්න බැරිව විවිධ වලට දැම්මා. ඒ වගේම තමයි අපි පුතේ දැන් මේ විශ්ලේෂණ තීරුවල සටහන් කරන්න බැහැ වෙන වෙනම ගිණුම් වල පෙන්눔 කරන්න ඕන අගයන් තියෙනවා. ගාන හදනකොට මේක මම තවදුරටත් පැහැදිලි කරන්නම්. මේ විශ්ලේෂණ තීරුවලට දාන්න බැරි අපි වෙන වෙනම ගිණුම් වල විශේෂයෙන් පෙන්눔 කළ යුතු දේවල් තියෙනවා. ඒවා අපි මේ වෙනත් ලෙජර් කියන තීරුවේ සටහන් කරනවා. හයිලයිට් කරගන්න මේ වෙනත් ලෙජර් කියන එක. මේ ඔක්කොම කොටු කරගන්න මේ සම්පූර්ණම කොටස වැදගත් වෙනවා. මොකද අපිට ගාන වැරදුනොත් වැරදෙන්නේ මෙන්න මෙතනින්. අපි උදාහරණයකට ගත්තොත් මම මේකට දානේවා ප්‍රධාන වශයෙන් කොටස් 4ක් යටතේ කතා කරනවා. පුද්ගලයන්ට හෝ ආයතන වලට ගෙවීම. අපි වෙනත් ලෙජර් තීරුවේ සටහන් කරනවා. ඒ කියන්නේ පුද්ගලයාගේ නමක් දීලා මෙයාට ගෙව්වා කිව්වොත්. යේෂානිට ගෙව්වා. අන්න නමක් තියෙනවා. එතකොට ඒක වෙනත් ලෙජර් වලට එනවා. ආයතනයක නමක් තිබ්බොත් ඒකත් වෙනත් ලෙජර් වලට එනවා. එහෙම නැත්නම් ගෙනීමේ කුලී ගාණ දීලා තිබ්බොත් පැටවුම් ගාස්තු ගාණ දීලා තිබ්බොත් ඒවා වෙනත් ලෙජර් වලට එනවා. අනිත් එක තමයි සුළු වටිනාකමක් සහිත වත්කම් මිලදී ගැනීම. ඒ කියන්නේ වටිනාකම ගොඩක් පොඩි. හැබැයි අපිට වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි හිතමු මේසයක් ගත්තා කියලා. අඩු මිලකට මේසයක් ගත්තා. එතකොට ඒක වටිනාකම ටිකක් අඩුයි. හැබැයි ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා පුතේ ඒ වගේ දෙයක් අපි දාන්නේ මේ වෙනත් ලෙජර් කියන තීරුවට. වටිනාකම අඩුයි. හැබැයි ඒක අපිට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් වත්කම. ඉතින් මෙන්න මේ හතරට අදාළ ඒවා අපි දාන්නේ වෙනත් ලෙජර් කියන තීරුවට. පුතේ මේ තියෙන්නේ සුළු මුදල් පොතක ආකෘතිය. අපි මෙන්න මේ විදිහට තමයි අපේ සුළු මුදල් පොත ගහගන්නේ. ඒතොර ඉතින් පොඩ්ඩක් තීරු ටික වැඩි නිසා ඉඩ කළමනාකරණය කරගන්න සිද්ධ වෙනවා. මේ ලැබීම් වලට දැන් කොටු වලින් තියනවා ලැබීම් වලට කොටු 3ක් විතර. සංගල පිටුවට එක කොටුවක් තිබ්බත් ඇති. දිනයට කොටු 2ක් විතර. ඊට පස්සේ වවුචර් අංකයටත් එක කොටුවක් හරි කොටු 2ක් හරි. මේ විස්තරය කියන එකට කොටු 5ක් විතර වෙන්න. ගෙවීම් වලට කොටු 4ක් විතර වෙන්න. ඉතුරු ටික මේ බැලන්ස් කරගන්න කොටු 2ක් 2මාරක් තිබ්බනම් ඇති මේ එකකට. අපි ඒ විතර ඒක බැලන්ස් කරගන්න වෙනවා. ඉතින් තීරු ටික වැඩි නිසා. පුතේ මේ මුදල් පොත වගේම සුළු මුදල් පොත දිත්වකාරයක් ඉටු කරනවා. අපි කිව්වා මුදල් පොතේ දිත්වකාරය. මුදල් පොතේ දිත්වකාරය කියලා කිව්වේ මූලික පොතක කාර්යභාරය, ලෙජර් ගිණුමක කාර්යභාරය. ඒ වගේම තමයි සුළු මුදල් පොතත් ඔය කාර්යභාර දෙකම ඉටු කරනවා. එකක් මූලික පොතක කාර්ය, අනිත් එක ලෙජර් ගිණුමක කාර්ය. මුදල් පොත වගේම තමයි මුදල් පොතත් දිත්වකාරයක් ඉටු කරනවා. මුදල් පොත මූලික පොතක් විදියටත් කටයුතු කරනවා, ලෙජර් ගිණුමක් විදියටත් කටයුතු කරනවා. ඒ වගේම තමයි සුළු මුදල් පොතත් මූලික පොතක් විදියටත් කටයුතු කරනවා, ලෙජර් ගිණුමක් විදියටත් කටයුතු කරනවා. සුළු මුදල් සටහන් පිළිබඳ ද්විත්ව සටහන්. සුළු මුදල් අග්‍රිමය ලැබෙන විට හා ප්‍රතිපූර්ණය කරන විට. මුලින්ම සුළු මුදල් අග්‍රිමය ලැබෙනකොට ඒ කියන්නේ සුළු මුදල් පොතට සල්ලි ලැබෙනවා. ඒ කියන්නේ සුළු මුදල් පොත හර
සල්ලි ලැබෙන්නේ කොහෙන්ද? ප්‍රධාන මුදල් පොතෙන්. එතකොට මුදල් පොත බැර. සුළු මුදල් පොතට සල්ලි ලැබෙනවා. එතකොට සුළු මුදල් පොත හර ප්‍රධාන මුදල් පොතෙන් තමයි මේකට සල්ලි ලැබෙන්නේ. ඒ කියන්නේ ප්‍රධාන මුදල් පොතේ සල්ලි අඩු වෙලා තමයි මෙතනට එන්නේ. එහෙනම් මුදල් පොත බැර. ඊළඟට මේ විශ්ලේෂණ තීරුවල තියෙන අගයන් ටික අපි ගිණුම් වලට දාන්න එපේ. විශ්ලේෂණ තීරු උදාහරණයක් විදිහට ගමන් වියදම්. ගමන් වියදම් කියන පුතේ වියදමක්නේ. ඒතර වියදම් දරන්නේ සුළු මුදල් පොතෙන් හින්දා සුළු මුදල් පොත බැර වෙනවා. මොකද සුළු මුදල් පොතෙන් සල්ලි යනවා. ඒ හින්දා සුළු මුදල් පොත බැර අදාළ වියදම් ගිණුම හර. අදාළ වියදම් ගිණුම හර සුළු මුදල් පොත බැර. සාමාන්‍ය මුදල් පොත වගේම තමයි. එතකොට වෙනත් ලෙජර් කියන තීරුවේ තියෙන ගනුදෙනු ටික අපි වෙන වෙනම ගිණුම් වලට දානවා. ඒක මම ගාන හදන වෙලාවට ඔයාලට කියලා දෙන්න. ඊළඟට දැන් මේ සුළු මුදල් පොතත් තුලනය කරන්න ඕනේ මුදල් පොත වගේම තුලනය කළ ශේෂය අපි අවසානයේට අරගන්න ඕනේ සුළු මුදල් පොත හැදුවට පස්සේ. ඒකත් ටියුට් එකේ දීලා තියෙනවා. අපි ගානකට යමු ඉක්මනට. අභ්‍යාසංක 8 අනුපමාගේ ව්‍යාපාරයේ 2020 මාර්තු මාසයේ සිදු කරන සුළු මුදල් ගෙවීම වලට අදාළ තොරතුරු පහත දැක්වේ. සුළු මුදල් අග්‍රමිය 2000ක්ලු 3.1 ඒ මුදල් ටික ලැබිලාලු. අග්‍රිම මුදල මේ ව්‍යාපාරයේ 2000යි. මෙන්න ගනුදෙනු ටික දීලා තියෙනවා. අපිට කියන්න පුතේ තැපැල් ගාස්තු ගමන් වියදම් සංග්‍රහ වියදම් විවිධ වියදම් හා අනිකුත් ලෙජර්. මෙන්න මේ විශ්ලේෂණ තීරුත් එක්ක සුළු මුදල් පොත හදන්න කියලා තමයි කියන්නේ. ගානේ සාමාන්‍යයෙන් විශ්ලේෂණ තීරු මොනවද කියලා දෙනවා. එතකොට අපි ඒකට ගැලපෙන ටික තමයි මේ ඒකට ගැලපෙන්න තමයි විශ්ලේෂණ තීරු ටික නම් කරන්න ඕනේ. ගානේ විශ්ලේෂණ තීරු ටික දෙනවා. රයිට්. අපි මේ අභ්‍යාසංක 8 කියලා පොතේ දාගෙන සුළු මුදල් පොත ගහගමු. එතකොට මතක තියාගන්න සුළු මුදල් පොතේ විවිධ වියදම් සහ වෙනත් ලෙජර් කියන තීරු අනිවාර්යෙන් එනවා. ඊට අමතරව එන්නේ ගානේ දීලා තියෙන තීරු ටික. දවාට මම ගාන පෙන්වන්නම් අපේ මේ තියෙන ටියුට් එකේ තියෙන ගාන. තැපැල් ගාස්තු ගමන් වියදම් සංග්‍රහ වියදම් විවිධ වියදම් අනිකුත් ලෙජර්. තැපැල් ගමන් සංග්‍රහ විවිධ අනිකුත් ලෙජර්. අපි ඒ විදිහට නම් කරමු. මෙතන තැපැල් ගමන් සංග්‍රහ විවිධ සහ වෙනත් ලෙජර්. ටක් ගාලා සුළු මුදල් පොත ගහගන්න. පල්ලෙහා රූල් කොහොමත් 15ක් 18ක් වගේ යයි. පල්ලෙහා රූල් 15ක් 18ක් වගේ යයි. අභ්‍යාසංක 8 කියලා දාලා සුළු මුදල් පොත ගහගන්න. අපේ ගාන අපේ ගානට අනුව අපි දැන් ෆෝමැට් එක ගහගෙන තියෙන්නේ. එතකොට පුතේ අපි දැන් බලමු මේක තියෙන දේවල් ටික මේකට දාන්නේ කොහොමද කියලා. දැන් මුලින්ම මේ මාර්තු මාසයට අදාළ ගනුදෙනු ටිකක් තමයි දීලා තියෙන්නේ. එතකොට මෙයා මුලින්ම කියනවා සුළු මුදල් අග්‍රිමය රුපියල් 2000ක් වූ අතර 2020 3.1 දින එම මුදල ලැබී ඇත. සුළු මුදල් අග්‍රිමය රුපියල් 2000යිලු 3.1 ඒ මුදල ලැබිලාලු. එතකොට ලැබෙනවා කියලා කියන්න පුතේ දැන් මෙතන මතක තියාගන්න මේ ලැබීම් කියන පැත්ත තමයි මේ සුළු මුදල් පොතේ හර පැත්ත. ඔයා මේක උඩින් දාගන්න මෙතන. මේ පැත්ත හර. මෙතන හර කියලා දාන්න. මේ ගෙවීම් වල ඉඳන් දකුණු පැත්තට තියෙන ටික තමයි බැර. මෙතන බැර කියලා දාගන්න. සාමාන්‍ය විදිහටම තමයි වම් පැත්ත හර දකුණු පැත්ත බැර. හැබැයි මෙතන විශේෂත්වය මේ දිනය විස්තරය මේ ඔක්කොම පොදුවේ තමයි දෙපැත්තටම තියෙන්නේ. වෙන වෙනම නැහැ. දෙපැත්තටම පොදුවේ තමයි මේ දිනය විස්තරය කියන ඒවා තියෙන්නේ. දිනය විස්තරය සංකල්පිටුවේ ඒවා දෙකටම පොදුවේ තමයි තියෙන්නේ. ලැබීම් කියන පැත්ත හර පැත්ත, ගෙවීම් වලින් මේ දකුණට තියෙන ටික බැර පැත්ත. උඩින් හර බැර කියලා දාගන්න දෙපැත්තට. දැන් එතකොට අපිට රුපියල් 2000ක් ලැබෙනවනේ 3.1.
දිනය දාන්න 3.1 රුපියල් 2000ක් ලැබීම වලට විස්තරයට මුදල්. මොකද හේතුව මුදල් පොතෙන් තමයි මේ සල්ලි ලැබෙන්නේ. ඔන්න මුදල් පොතෙන් ওই සල්ලි ටික ලැබෙනවා. ඊළඟට 3.2 තැපැල් ගාස්තු 140යි. මේ ටික ඔක්කොම වියදම්. මෙතන තියෙන ඔක්කොම ටික වියදම්. එහෙනම් ඔයා 3.2 කියලා දිනය දාලා වවුචර් අංකය 0.1 කියලා දාලා තැපැල් ගාස්තු කියලා ලියලා 140 දාන්න ඕන. මේ ගාන ලේසි. තුනයි දෙක තැපැල් ගාස්තු කියලා ලිව්වා 140 දැම්මා. පුතේ වවුචර් අංකය දාන්න 0.1 කියලා මම එක මෙතන දාලා නැහැ. ඔයා වවුචර් අංක ටික හරියට දාගන්න. දැන් අපි මේක මෙතනට දාලා ගානේ තියෙන එක ඒ විදිහටම මෙතනට දාගන්නවා. ඊට පස්සේ අපේ දැනුමින් අපි කල්පනා කරනවා තැපැල් ගාස්තු එන්නේ මේ තියෙන විශ්ලේෂණ තීරු වලින් මොකකටද කියලා. තැපැල් ගාස්තු කියලා කියන්නේ තැපැල් වියදම. මේ තියෙන ඒ තැපැල් ගාස්තු කියන තීරුවටත් ඒක එහෙමම දානවා. මම ඒ වගේම තව එකක් කියන්නම් ඔයාලට 3.5 වවුචර් අංකය 0.2 සංග්‍රහ වියදම් 180යි. අපි මේක මේ විදිහටම අතනට දාගමු. 3.5 සංග්‍රහ වියදම් වවුචර් අංකය 0.2 180යි. එතකොට සංග්‍රහ වියදම් අදාළ වෙන්නේ මේකෙන් සංග්‍රහ කියන තීරුවට. ඒ 180 දැම්ම සංග්‍රහ කියන තීරුවට. දැන් වැඩේ තේරෙනවා මොන විදිහටද යන්නේ කියලා. 3.9 වවුචර් අංකය 0.3 ගමන් වියදම් 120යි. 3.9 ගමන් වියදම් වවුචර් අංකය 0.3 120යි. එතකොට ගමන් වියදම් කියන එක අදාළ වෙන්නේ මේ ටිකෙන් මොකක්ද දාන්න තියෙනවා ගමන් තීරුව. 120යි. වල දැන් තනියෙන් දාගෙන යන්න පුළුවන්. 3.10 වවුචර් අංකය 0.4 සහන්ට ගෙවීම් 250යි. right. එතකොට මං ඔයාලට කිව්වා මේ ගාන පුතේ වරදිනවා නම් වරදින්නේ අර මෙන්න මේ දෙක පැටලුනොත් තමයි. විවිධ සහ වෙනත් ලෙජර්. ඒතර ඕනේ නම් අපිට පුළුවන් දැන් වෙනත් ලෙජර් වලට එන ඒවා හතරක් අපි දන්නවනේ. වෙනත් ලෙජර් වලට එන ඒවා හතරක් තියෙනවා. මොනවද ඒ හතර? ඉන්න මං ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන වෙනත් ලෙජර් වලට එන හතර. පුද්ගලයන්ට හෝ ආයතන වලට ගෙවීම්, ගෙනීමේ කුලී, පැටවුම් ගාස්තු, සුළු වටිනාකමක් සහිත වත්කම් මිලට ගැනීම. හරි. අපි මේක ඔයාලට ගාන පැටලෙයි වගේ හිතෙනවා නම් මේ ටික මතක තියාගෙන මේවායින් මොනවා හරි ගානේ තියනවාද කියලා බලලා ගානේ මාක් කරගන්න. එක්ක හයිලයිට් කරගන්න. බලන පුද්ගලයෙකුට හරි ආයතනයකට හරි ගෙවීමක් අපේ ගානේ තියනවාද? පුද්ගලයෙකුට හරි ආයතනයකට හරි ගෙවීමක් අපේ ගානේ තියනවාද? පුද්ගලයෙකුගේ නමක් හරි ආයතනයක නමක් හරි මෙන්න තියෙනවා. සහන්ට ගෙවීම පුද්ගලයෙකුගේ නමක් තියෙනවා. right පුද්ගලයෙකුට හරි ආයතනයකට හරි ගෙවීමක් තියෙනවා. මේක highlight කරගන්න. අපි ඒක ගාන හදාගෙන යනකොට වරදින්න තියෙන සම්භාවිතාවය අඩුයි. මුලින්ම අර හතරේ තියෙනවා මේක highlight කරගත්තාම අපි දන්නවනේ මේවා වෙනත් ලෙජර් කියන තීරුවටයි එන්නේ කියලා. වෙනත් ලෙජර් කියන තීරුවට යන්නේ මේ හතර. right ඔන්න පුද්ගලයෙකුට හරි ආයතනයකට හරි ගෙවීමක් තියෙනවද කියලා බලලා highlight කළා. නමක් තියෙන්න ඕනේ.
ඊට පස්සේ මොකක්ද දෙවෙනි එක? ගෙනීමේ කුලී. බලන්න ඔයාගේ ගාන ගෙනීමේ කුලී තියනවාද කියලා. ගෙනීමේ කුලී තියනවා. ඒකත් highlight කරගන්න. ගෙනීමේ කුලිය highlight කළා. ඊළඟට පැටවුම් ගාස්තු. බලන්න ඔයාගේ ගානේ පැටවුම් ගාස්තු තියනවාද කියලා. පැටවුම් ගාස්තු නෑ. ඊට පස්සේ මොකද්ද? සුළු වටිනාකමක් සහිත වත්කම් මිලට ගැනීම. ඔයාගේ ගානේ සුළු වටිනාකමක් සහිත වත්කම් තියනවාද? මේසයක් ගත්තා, පුටුවක් ගත්තා, අර ඒ වගේ මොනවා හරි නෑ. එහෙම එකකුත් නෑ පුතේ මෙතන. ඒ කියන්නේ අපිට වෙනත් ලෙජර් කියන තීරුවට එන ඒවා දෙකයි තියෙන. එකක් තමයි සහන්ට ගෙවීම, අනිත් එක තමයි ගෙනීමේ කුලී. ඒතර වෙනත් ලෙජර් වලට එන එක අපි හොයාගත්තා නම් අපිට අනිත් ටික දාගෙන යන්න ලේසි. ඒකයි අපි ඒක වෙනම් බලලා මාක් කරගත්තේ. එහෙනම් සහන්ට ගෙවීම කියන එක එන්නේ වෙනත් ලෙජර් කියන තීරුවට. 3.10 සහන්ට ගෙවීම 250 දැම්මා, වෙනත් ලෙජර් තීරුව කියන එකට 250 දැම්මා. ත්‍රිරෝද 3.13 ත්‍රිරෝද රථ ගාස්තු 80යි, වවුචර් අංකය 0.5. ත්‍රිරෝද රථ ගාස්තු කියන්නේ මෙතනින් මොකටද දෙන්නේ? ත්‍රිරෝද රථ කියලා කියන්නේ ගමන් වියදම් වලට. ගමන් වියදම් වලට දාන්නේ 80. මුද්දර ගාස්තු 320යි. 3.17 වවුචර් අංකය 6. මුද්දර ගාස්තු 320යි. එතකොට අපි මේ විදිහට දැන් 3.17 වවුචර් අංකය 6 මුද්දර ගාස්තු 320යි. මුද්දර ගාස්තු එන්නේ මේ ටිකෙන් මොකටද කියලා බලනවා. මුද්දර ගාස්තු කියන්නේ තැපැල් වියදම. ලේසි මේක. ඒ විදිහටම දාගෙන යන්නයි තියෙන්නේ. පිරිසිදු කිරීම 130ක් තියෙනවා 3.18. දැන් පුතේ පිරිසිදු කිරීම කියන එක අපිට තැපැල් වලට ගන්නත් බෑ, ගමන් වලට ගන්නත් බෑ, සංග්‍රහ වලට ගන්නත් බෑ, highlight උනේත් නෑ. ඒ කියන්නේ ඒක වෙනත් ලෙජර් උත් නෙවෙයි, වෙනත් ලෙජර් වල තියෙන ඒවානේ අපි highlight කළේ. ඒ නිසා ඒක දාන්නේ විවිධ වියදම් වලට. විවිධ වියදම් වලට. ගෙන ඒමේ කුලී 3.20 ගෙන ඒමේ කුලී තියෙනවා 245. වවුචර් අංකය 8. එහෙනම් දිනය දැම්ම 3.20 කියලා. ගෙන ඒමේ කුලී 245යි. ගෙන ඒමේ කුලී කියන එක highlight වෙලා තියෙන එක. ඒ කියන්නේ ඒක වෙනත් ලෙජර් වලට එන එක. අපි වෙනත් ලෙජර් වලට එන ඒවා තමයි highlight කළේ. බස් ගාස්තු 100යි 3.25. පුතේ බස් ගාස්තු කියලා කියන්නේ ඉතින් මෙතන සරල දෙයක් නේ තියෙන්නේ. 3.25 බස් ගාස්තු කියලා දැම්ම 100. බස් කියන්නේ ගමන් වියදම්. රුපියල් 100යි. සංග්‍රහ වියදම් 60යි 3.29. වවුචර් අංකය 10. එහෙනම් 3.29 සංග්‍රහ වියදම් වවුචර් අංකය 10 රුපියල් 60යි. සංග්‍රහ වියදම් එන්නේ සංග්‍රහ තීරුව.
ඊළඟට කියනවා වියදම් ප්‍රතිපූර්ණය කරා කියලා 4යි 1. ඒ කියන්නේ ඒක තුලනය කරද්දි තමයි අපි මේ දේ කරන්නේ. right. දැන් අපි අපේ සුළු මුදල් පොත තුලනය කරමු ඔක්කොම ටික දාලා තියෙන්නේ. සුපුරුදු විදියටම තමයි. අපි බලමු මේ වැඩි මේ පැත්තද මේ පැත්තද කියලා. ලැබීම් පැත්ත 2000ක් තියෙනවා. අපි ගෙවීම් ටික ඔක්කොම එකතු කරලා බලමු මේ හැම තීරුවක්ම එකතු කරන්න ඕන. ගෙවීම් ටික ඔක්කොම එකතු කරනවා 1625ක් එනවා. අනිත් තීරු ටිකත් එකතු කරනවා. තැපැල් තීරුව 460යි, ගමන් 300යි, සංග්‍රහ 240යි, විවිධ 130යි, වෙනත් ලෙජර් 495යි. අපි මේ විශ්ලේෂණ තීරු ටික වහලා දානවා. මොකද ඒක එතනින් පල්ලෙහාට හැදෙන්නේ නැහැ විශ්ලේෂණ තීරු ඇහුවා. හැබැයි අපි සුළු මුදල් පොත දැන් තුලනය කරන්න එපා. තුලනය කරනකොට ගන්න හර පැත්තේ ලැබීම් කියන තීරුවයි බැර පැත්තේ ගෙවීම් කියන තීරුවයි. සුපුරුදු විදියටම බලමු. එකතු කරන් ඉරි ගහනවා දෙපැත්තෙන් වැඩි පැත්ත එකතුව ගන්නවා පල්ලෙහාට. පුතේ දෙපැත්තෙන් වැඩි මොන පැත්තද? දෙපැත්තෙන් වැඩි හර පැත්ත ලැබීම් පැත්ත. ගත්තා 2000 පල්ලෙහාට. දෙපැත්තෙන් වැඩි පැත්ත එකතුව ගත්තා පල්ලෙහාට. ඒ එකතුව ගෙනිච්ච එහා පැත්තට. සුපුරුදු විදියටම තමයි ඈ. 2000යි. මදි පැත්තට මදි ගාන දානවා ඒක තමයි ශේෂය පර්ගේ. මෙතන 2000 හැදෙන 375 මදි. ඒක තමයි ශේෂය පර්ගේ. ඒ අගය එහෙම්මම අනිත් පැත්තේ එකතුවට යටින් දානවා. ඒ අගේ එහෙම්මම අනිත් පැත්තේ එකතුවට යටින් දානවා. ඒක තමයි ශේෂයේ ඊගේ. ඒ තුලනය කළේ සාමාන්‍ය තුලනය කරන විදියට. වැඩි පැත්ත එකතුව පල්ලෙහාට ගත්තා. ඒ එකතුව අනිත් පැත්තට දැම්මා. මදි පැත්තට මදි ගාන දැම්ම. ඒක තමයි මේ 375 ශේෂය කියලා ලිව්වා. ඒකතුව එහෙමම අනිත් පැත්තේ එකතුවට යටින් කියනවා ශේෂයේ ඊගේ විදියට. දැන් ඔන්න අප්‍රේල් මාසේ පළවෙනිදා තමයි ශේෂයේ ඊගේ ඉදිරියට ගෙනාවේ. දැන් පුතේ අප්‍රේල් මාසේ ගනුදෙනු කරගෙන යන්න 375 මදි. මේ අග්‍රමය ප්‍රතිපූර්ණය කරන්න ඕනේ. අග්‍රමය ප්‍රතිපූර්ණය කරනවා කියලා කියන්නේ ගිය මාසේ වියදම් වුණ මුදල මේ මාසේ නැවත දෙන එක. පුතේ ගිය මාසේ වියදම් වෙලා තියෙනවා කීයක්ද? ගිය මාසේ වියදම් වෙලා තියෙනවා 1625. ඒ මුදල නැවත ලැබෙනවා. අපි ඒකට තමයි කියන්නේ අග්‍රමය ප්‍රතිපූර්ණය කරනවා කියලා. ගිය මාසේ වියදම් වෙච්ච මුදල මේ මාසේ නැවත ලැබෙනවා. ඒක තමයි මේ අග්‍රමය ප්‍රතිපූර්ණය කරනවා කියලා කියන්නේ. මේක තමයි සුළු මුදල් පොත. එතන අපි දැන් ඊළඟට මේ සුළු මුදල් පොත හැදුවාට පස්සේ ලෙජර් ගිණුම් ගහන්න ඕනේ. මේ සුළු මුදල් පොත මේ විදිහටම හදාගෙන ගිණුම් ටික ගහගන්න. තැපැල් ගාස්තු වලට එක ගිණුමක් ඕනේ. සාමාන්‍ය ලෙජර් ගිණුමක්. ගමන් වියදම් වලට ගිණුමක් ඕනේ. සංග්‍රහ වියදම් වලට ගිණුමක් ඕනේ. 3යි. විවිධ වියදම් වලට ගිණුමක් ඕනේ. ඒතර ගිණුම් 4යි. මේ වෙනත් ලෙජර් වල තියෙන ඒවා වෙන වෙනම තමයි දාන්නේ. වෙනත් ලෙජර් වල තියෙන ඒවා වෙන වෙනම තමයි දාන්නේ. එතකොට සහන් කියලා එකක් ඕනේ. ගෙනීමේ කුලී කියලා තව එකක් ඕනේ. ගිණුම් 6ක් ඕනේ ඔක්කොම. මේ 4ට 4යි, මෙතන 2යි 6යි. රූල් 3ක 4ක විතර ගිණුම් 6ක් ගහගන්න. මේ සුළු මුදල් පොත මේ විදිහටම දාගෙන. දැන් අපි මේ විශ්ලේෂණ තීරු වලට පුතේ වෙන වෙනම ගිණුම් ටික ගහ ගන්නවා. තැපැල් ගාස්තු කියලා ගිණුමක් ගහලා තැපැල් ගාස්තු ගිණුමට හර කරනවා 460ක්. විස්තරය සුළු මුදල්. දිනේ මාසේ අන්තිම දවස. දිත්ත සටහන යන්න එපේ. සුළු මුදල් පොත බැර. ඔන්න සුළු මුදල් පොත බැර වුණා. සුළු මුදල් පොතේ බැර පැත්තනේ මේ පැත්ත. බැර වෙලා තියෙන මොකටද මේ 400ට තැපැල් වියදම් වලට. එහෙනම් තැපැල් වියදම් හර. තැපැල් ගාස්තු කියලා ගිණුමක් දාලා තැපැල් ගාස්තු ගිණුමට හර කරන්න 3.31. සුළු මුදල් කියලා 460. ගමන් වියදම් කියලා ගිණුමක් ගහලා ගමන් වියදම් වලට හර කරන්න 3.31 සුළු මුදල් කියලා 300ක්.
සංග්‍රහ වියදම් කියලා ගිණුමක් ගහලා සංග්‍රහ වියදම් ගිණුමට හර කරන්න 3.31 සුළු මුදල් කියලා 240ක්. විවිධ වියදම් කියලා ගිණුමක් ගහලා විවිධ වියදම් වලට හර කරන්න 3.31 සුළු මුදල් කියලා 130ක්. සුළු මුදල් කියන්නේ විස්තරය. වෙනත් ලෙජර් කියලා ගිණුමක් නැහැ, වෙන වෙනම ගිණුම් දෙක එන්න ඕනේ. සහන් ගිණුම කියලා ගිණුමක් ගහලා සහන් ගිණුමට හර කරන්න එයාගේ දිනය කවද 3.10. සහන් ගිණුමට හර කරන්න 3.10 සුළු මුදල් කියලා 250. මොකද හේතුව මේ වෙනත් ලෙජර් කියලා තීරුවේ තියෙන ඒවා අපි වෙනම පෙන්වන්න ඕනේ. ගෙන ඒමේ කුලී කියලා වෙනම ගිණුමක් ගහලා ගෙන ඒමේ කුලී ගිණුමට හර කරන්න 3.20 සුළු මුදල් කියලා 245. සුළු මුදල් පොත පිළියෙල කරලා ලෙජර් ගිණුම් පිළියෙල කරන්න කිව්වහම ඒ විදිහට තමයි දාන්න ඕනේ. ලෙජර් ගිණුම් නම් තුලනය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන මේ බැර වෙලා තියෙන ඔක්කොම මේ ලෙජර් ගිණුම් වලට හර වෙන්න ඕනේ. විස්තරයට ලියන්නේ සුළු මුදල් කියලා. මම හිතනවා සුළු මුදල් පාඩම වඩා හොඳින් තේරෙන්න ඇති කියලා. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න පුළුවන්.